සාදරයෙන් පිළිගන්නවා බ්‍රෝටික් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා. මේ 2021 YouTube updates එක settings වෙනස් වෙලා තියෙනවා. හරි යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මෙතනදී යාළුවනේ ඔයාලට මුලින්ම YouTube channel එක හදන්න ඕනම browser එකකින් ඔයාලට යන්න පුළුවන්. මම අද තෝරගන්නේ Chrome එක. ඔයාලා මුලින්ම Chrome එක on කරගන්න. මගේ නම් මෙහෙම වැටෙන්නේ මම account දෙකකින් ඉන්න හින්දා මම මගේ මේ account එක තෝරගන්නවා. ඔයාලගේ මෙහෙම වැටෙන්නේ නැත්තම් ඔයාලා Chrome එකට ගිහිල්ලා sign වෙන්න. එතකොට ඔයාලගෙත් මෙහෙම පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා මෙතන YouTube එකට යන්න. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලා මෙතන account එකේ උදාලා තියෙන profile pic එක එහෙම මෙතන පෙන්නනවා. මම ඔයාලට මේ account එක හදන විදිය කලින් කියලා දීලා තියෙනවා. ඒ YouTube එකේ ඒ link එක මම පහල description එකේ දාලා තියෙනවා. ඔයාලට ඕන ඒක බලලා Gmail එකක් හදාගන්නත් පුළුවන්. හරි යාළුවනේ ඔයාලා මෙතනදී මුලින්ම YouTube studio එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ Gmail එකක් අදලා sign වුණා කියන්නේ ඔටෝම YouTube channel එකක් හැදෙනවා. නමුත් ඔයාලට setting වගේක් විතර වෙනස් කරන්න ඕනේ. ඔයාලා මෙතන setting කියන එකට click කරාට පස්සේ මෙහෙම interface එකක් ලැබෙනවා. දැන් තියෙනවා default unix කියලා. ඔයාලා මෙතන කිසිම දෙයක් වෙනස් කරන්න එපා. මෙතන යට තියෙනවා channel කියලා. මෙතන ඔයාලගේ country කියන tab එක ඇතුලේ ඔයාලගේ රට තෝරගන්න. මෙතනදී ගිය අවුරුදු පරණ අවුරුදු වල නම් ශ්‍රී ලංකාව කියලා දැම්මට ඔය AdSense එහෙම හම්බෙද්දි ශ්‍රී ලංකාවට YouTube එකේ එහෙම මේ අවසරයක් තිබ්බේ නැහැ. උනාට මේ 2021 අප්ඩේට් එකත් එක්ක country එක ශ්‍රී ලංකාවට දාලා ඔයාලට කරන්න YouTube එකේ අවසර දීලා තියෙනවා. හරියන්නේ මෙතන අපි ශ්‍රී ලංකාව ගැන තෝරගත්තට පස්සේ මෙතන advanced settings එකට යන්න. මෙතන මෙහෙම කරුණු තුනක් තියෙනවා. ඔයාලා මෙතන දාන්න ඕනේ මේ years set this channel as made for kids කියන එකට දාන්න එපා. ඔයාලා මෙතන no set this channel has not made for kids කියන එකට ටික් එකක් දාන්න. ටික් එකක් දාන්න හරි. ටික් එකක් දාලා save කරගන්න. හරි යාළුවනේ දැන් අපි channel එක නම් හදලා ඉවරයි. අපි channel එක verify කරමු. verify කරන්නත් ඔයාලා ආයෙ මෙතන settings එකට යන්න. setting වල channel වලට මෙතන තියෙනවා future ability කියලා. මෙතන ඔයාලා future that require phone verification කියලා තියෙනවා. ඔයාලා මෙතන පහළ ඉඳලා තියෙන දේ click කරන්න. click කරාට පස්සේ පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා verify phone number කියලා. එතන යට තියෙනවා පොඩි එක එතන ටික් කරන්න. හරි යාළුවනේ ඔයාලා මෙතන කලින් ශ්‍රී ලංකා කියලා දාපු හින්දා මෙතන ශ්‍රී ලංකා කියලා වැටෙනවා. මෙතන මේ ඔයාලට ෆෝන් නම්බර් එකට කෝඩ් එකක් එනවා වෙරිෆිකේෂන් කරන්න. කෝඩ් එක කෝල් එකකින්ද එන්න ඕනේ නැත්නම් නෝමල් මැසේජ් එකකින් එන්න ඕනේ කියලා ඔයාලට තෝරගන්න තියෙන්නේ. ඔයාලා මෙතන මැසේජ් එක මම නම් තෝරගන්නේ මැසේජ් එක. මෙතෙන් ඔයාලා ෆෝන් නම්බර් එක ඉන්සර්ට් කරන්න.
දැන් මෙතන ඔයාලා get code කියන එක තව නිල් පාට වුණා. ඒකට ටික් කරන්න. දැන් ටිකකින් ඔයාලගේ මම ඉන්න ෆෝන් එකට ආව දැන් කෝඩ් එකක්. ඔයාලා එතන ඩිජිට්ස් 6ක කෝඩ් එකක් ඉන්නේ. ඔයාලා ඒක ගන්න ඕනේ කෝඩ් එක. හරි යාළුවනේ මම කෝඩ් එක ගෙවලා ඊට පස්සේ මෙන්න දැන් සබ්මිට් කියලා කියනවා. ඔයාලට වෙන ෆෝන් නම්බර් එක ආයෙ දාන්න ඕනේ නම් බෑක් කියන එකට ගිහලා ආයෙ වෙනස් කරගන්න. නැත්නම් සබ්මිට් ක්ලික් කරන්න. හරි යාළුවනේ ඔයාලගේම ලෝග් වෙලා ඉවරනට පස්සේ ෆෝන් නම්බර් වෙරිෆයිඩ් කියලා වැටෙනවා. congratulations your phone number is now verified කියලා වැටෙනවා. හරි යාළුවනේ දැන් ඔයාලගේ channel එක verify වෙලා ඉවරයි. මේක ක්ලෝස් කරන්න. හරි යාළුවනේ අපි දැන් channel එකට ගිහින් බලමු. හරි ඉතින් දැන් මෙතන අපි channel එක හදාගෙන ඉවරයි. ඔයාලට මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. හරි යාළුවනේ අපි තවත් වීඩියෝ එකකින් යලි හමු වෙමු.